සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ChamiViews සමග ඉදිරියට ඔබ සියලු දෙනාම. එතකොට මම අද මේ ඉඳන් කතා කරන්න යන්නේ අපේ අලුත් වීඩියෝ සීරීස් එකක්. ඒක තමයි අපේ Angular 18 කියන එක. අපි බලමු මම කලින් වීඩියෝ සීරීස් එකක් කරා Angular 8 සම්බන්ධව කතා කරලා. ඒකට හොඳ ප්‍රතිචාර තිබුණා. අ, ඒක නිසා මම හිතුවා දැන් මේක Angular 8 දැන් මේ වෙනකොට අපිට Angular 18 ඒ කියන්නේ එහෙම නැත්නම් Angular version 18 දක්වා අප්ඩේට් වෙලා තියෙනවා. ඒක දැන් ටෙක්නොලොජි එක අප්ඩේට් වෙලා තියෙන නිසා මම හිතනවා අලුත්ම වීඩියෝ සීරීස් එකක් version එක අලුත් එකත් එක්ක කරගෙන යන්න. එතකොට අපි අද ඉඳන් කතා කරන්න යන්නේ මේ මූලිකම දේවල් ටික අපි ඉඳන් සංකීර්ණ මට්ටම දක්වා මේ වීඩියෝ සීරීස් එක කරගෙන යන්න තමයි හදන්නේ. එතකොට මම මුලින්ම දැන් අපි අලුතින් කතා කරන්න යන්නේ Angular version 18 සම්බන්ධව. එතකොට ඒකෙදි එයාලා ලෝගෝ එක වෙනස් කරලා තියෙනවා. වෙබ්සයිට් එකත් වෙනස් කරලා තියෙනවා. අපි මුලින් ඉඳන්ම මේ දේවල් ටික කතා කරගෙන යමු කොහොමද වෙන්නේ කියලා. ඒතර අද මම මුලින්ම කතා කරන්න යන්නේ මොකක්ද මේ Angular කියන්නේ කියලා සහ ඒ වගේම මේකේ පාවිච්චි කරාම අපිට තියෙන වාසි මොනවද කියන එක සම්බන්ධව. හරි. අපි මුලින් බලමු what is Angular කියලා. එතකොට Angular is a popular open source web application development framework developed by Google. එතකොට මේක open source එකක්. ඒ කියන්නේ ඕන කෙනෙක්ට free පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක ෆ්‍රේම්වර්ක් එකක්. ෆ්‍රේම්වර්ක් එක කියන්නේ මොකක්ද කියලා මම ඉස්සරහ ස්ලයිඩ් එකේදී ඔයාලට කියලා දෙන්නම්. මේක ඩෙවලොප් කරලා තියෙන්නේ Google. එතකොට අපිට බය වෙන්න දෙයක් නැහැ මේක long term support එක සම්බන්ධව. එහෙම තමයි Angular කියන්නේ. හරිද? ඒ වගේම it is used for building dynamic single page web applications and mobile applications. එතකොට අපිට මේක පාවිච්චි කරලා ඉවරලා මේ වෙබ් ඇප්ලිකේෂන් හදන්නත් පුළුවන්. ඒ වගේම Podo කියලා ප්ලගින් එකක් තියෙනවා. ඒක පාවිච්චි කරලා අපිට මේකෙන්ම මොබයිල් ඇප්ලිකේෂන් එකක් හදා ගන්නත් පුළුවන්. එතකොට අපිට දැන් ස්ටැටික් පේජ් හදන්න නම් අපිට මේ Angular කියන එක පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. හරිද? එතකොට අපිට කෙලින්ම HTML CSS ඔය පාවිච්චි කරලා අපිට ස්ටැටික් පේජ් හදා ගන්න පුළුවන්. හැබැයි ඩයිනමික් පේජ් ඒ කියන්නේ අපිට වෙනස් වෙන පේජස් හදා ගන්න තමයි වෙනස් වෙන පේජස් තියෙන වෙබ් ඇප්ලිකේෂන් හදා ගන්න තමයි මෙන්න මේ Angular කියන ෆ්‍රේම්වර්ක් එක අපිට උමනා වෙන්නේ. ඒ වගේම මේක සිංගල් පේජ් ඇප්ලිකේෂන් හදන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔයාලට දැන් ඔයාලා වෙබ්සයිට් වලට ගිහලා දැකලා ඇති හෝම් එක තියෙනවා. ඒ වගේම තියෙනවා මේ contact us හරිද? ඊළඟට about us ඔය වගේ එක එක tabs තියෙනවනේ. ඔය tabs ක්ලික් කරාට පස්සේදී අපේ browser එක refresh නොකර ඒ content load කරන්න පුළුවන්. හරි. browser එක refresh නොකර content එක load කරන්න පුළුවන්. අපි ඒවට කියනවා single page applications කියලා. මේ එතකොට ඒක පාවිච්චි කරලා ඒ කියන්නේ Angular කියන framework එක පාවිච්චි කරලා අපිට සිංගල් පේජ් ඇප්ලිකේෂන් හදන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නම් පොඩ්ඩක්. අපි දැන් යමු Angular වෙබ්සයිට් එකට. දැන් ඔයාලා බලන් ඉන්නේ මෙන්න මේ refresh icon එක. හරිද? මේ reload icon එක බලන් ඉන්න. දැන් මම docs වලට යනවා. බලන්න මොකොත් එහෙම page එක refresh එකක් වුණේ නැහැ. හරිද? මේක මොකුත් refresh එකක් වුණේ නැහැ. බලන්න page එක load වෙනවා. හරිද? page එක මොකුත් refresh වෙන්නේ නැතුව. මෙන්න මේ තියෙන content එක, මැද තියෙන content එක විතරයි වෙනස් වෙන්නේ. අර අන්න ඒවට අපි කියනවා සිංගල් පේජ් ඇප්ලිකේෂන්ස් කියලා. හරි. මේ තියෙන්නේ මෙයාලගේ අලුත්ම Angular site එක angular.dev එක. මේකේදී අපිට බලා ගන්න පුළුවන් ඒ කට්ටිය ලෝගෝ එකයි තියෙන දේවල් ටික වෙනස් කරලා තියෙනවා. මම මේකට ඉස්සරහට එන්න. හරි දෙන්න. හරි. හරි. ඊළඟට බලමු what is the difference between Angular and AngularJS? එතකොට මුලින්ම අපිට 2010 දී AngularJS කියලා එකක් Google එකේ රිලීස් වුණා. ඉතින් අපි ඒකට කියනවා Angular version 1 කියලා. ඒ version එක එහෙම තිබුණා 1.1 1.2 ඔය විදිහට ගිහිල්ලා 2016 වෙද්දී ඒ අය මේ Angular JS කියන framework එක අලුතෙන්ම ලිව්වා. අලුතෙන්ම ලියලා introduce කරා Angular 2 එක. ඒක Angular JS කියන එක අයින් කරලා Angular විදිහට රිලීස් වුණා. දැන් එතකොට අද වෙනකොට Angular version 2, 3 නැහැ.
මම කියනවා 3 නැති හේතුව 4, 5 ඒ වගේම Angular version 18 දක්වා මේක අප්ඩේට් වෙලා ඇවිල්ලා තියෙනවා. හරි. එතන මම කිව්වා දැන් මෙතන මම version 3 දාලා නැහැ. 3 දාලා නැති හේතුව මම ඉස්සරහට වැරදි කරන්නේ. හරි. ඒතර ඔය විදිහට තමයි මේක අලුත් වෙන්නේ. හරි. අපි බලමු Angular version 3 එකට මොකක්ද උනේ කියලා. ඒතර Angular version 2 එකේදී එයාලට සිද්ධ වෙනවා මෙන්න මේ ඒ කට්ටියන්ගේ router library එකට මේජර් චේන්ජ් එකක් කරන්න. ඒතර මේජර් චේන්ජ් එකක් කරාට පස්සේ ඒක version එකක් අප්ඩේට් වෙනවනේ. ඒතකොට තියෙන්නේ version 3 point something. හරිද? එතකොට Angular version 2 එකේදී එයාලගේ core එක තිබුණේ 2 point something. router එකට මේජර් චේන්ජ් එකක් කරලා 3 point something බවට පත් වෙනවා. හරි. එතකොට දැන් එයාලට Angular version 3 හදන්න යනකොට හරි Angular version 3 හදන්න යනකොට දැන් එතකොට එයාලට කරන්න වෙනවා මොකද router එකේ change එකකුත් කරන්න වෙනවා HTTP සහ core ඔය හැම එකෙම changes කරන්න වෙනවා. එහෙම කරනකොට මේක 4 point something වෙනවා මේක 3 point something ඔහොමම වෙනවා. ඒතර මේක version mismatch එකක් තියෙනවනේ. හරි ඒතර අපිට programmers විදිහට dependency manage කරන්න ඔය දේවල් කරන්න අමාරුයි. ඒක නිසා මේ කට්ටිය හිතුවා Angular version 3 එකක් නැතුව කෙලින්ම version 4 එකට යනවා කියලා. ඒ කියන්නේ මේක කෙලින්ම එක version එකකින් අප්ඩේට් කරනවා Angular version 4 කියලා. ඉතින් මේවත් version 2කින් අප්ඩේට් කරලා Angular 4 point something විදිහට මේ හැම එකක්ම එනවා. ඒතර ඒ ඔක්කොගෙම මෙන්න මේ මේජර් version එක සමාන කරනවා. එතකොට මේ developers ට version මේ manage කරන්න පහසු වෙන නිසා. හරි. මේ එතකොට version 4 ඉඳන් දිගටම මේ කට්ටිය එකම මෙන්න මේ මේජර් version එකක් maintain කරගෙන ආවා. version 4, 5, 6 ඔය විදිහට. හරි. එතකොට දැන් බලන්න ඒක නිසා තමයි මේ කට්ටිය Angular version 3 එක අයින් කරේ. මොකද මෙන්න මේ router library එකට මේජර් change එකක් කරන්න ඕන නිසා. දැන් ඔයාලට idea එකක් තියෙනවා මොකද්ද මේ Angular version 3 එකට උනේ කියලා. හරි. ඊළඟට බලමු මොකද්ද මේ framework එකක් සහ library එකක් අතර තියෙන වෙනස. එතකොට මම කිව්වා මේක framework එකක් කියලා. දැන් ඔයාලා අහලා තව අපිට web application develop කරන්න පුළුවන් React තියෙනවා. ඒතකොට React කියන්නේ library එකක්. හරිද? එතකොට framework එකක් ගත්තට පස්සේ මේකේ අපිට දැන් හිතන්න HTTP call දාන්න ඕන. ඊළඟට navigation හදන්න ඕන routers පාවිච්චි කරලා. ඒතර ඒ වගේ සියලුම දේවල් කරන්න පුළුවන් අපිට මෙන්න මේ Angular වල තියලා තියෙන inbuilt මෙන්න මේ HTTP සහ router කියන libraries පාවිච්චි කරලා. ඒතර ඒවා inbuilt එනවා. ඒතර framework එක ගත්තට පස්සේ ඒ සියලුම අවශ්‍ය කරන දේවල් ඒක ඇතුලේ තියෙනවා. අපිට වෙන external දේවල් use කරන්න ඕනේ නැහැ. හරිද? හැබැයි React ඔය ගත්තොත් ඔයාලට HTTP calls දාන්න සහ routing handle කරන්න වෙනම React support කරන වෙනම libraries external libraries අපිට use කරන්න වෙනවා. ඒතර ඒක තමයි library එකක් සහ framework එකක් තියෙන අතර තියෙන වෙනස. එතකොට framework එකක් කියන්නේ collection of libraries. හරිද? ඒ කියන්නේ libraries කිහිපයක එකතුවක්. එතන මේක complete solution එකක්. කියන්නේ අපිට දැන් example එකකට මම ගත්තේ අපිට HTTP calls දාන්න ඕන නම් කෙලින්ම HTTP library එක තියෙනවා. ඒ වගේම අපිට navigation හදන්න අපිට router library එක තියෙනවා. ඒක නිසා අපි මේකට කියනවා framework එකක් කියලා. කියන්නේ අපිට අවශ්‍ය කරන දේවල් මේ framework එක ඇතුලේ ඔක්කොගම දේවල් ටික තියෙනවා. හරි. දැන් examples මම දාලා තියෙනවා. framework වලට examples, ඒ වගේම libraries වලට example. ඒකට Angular, Django, Spring වගේ ඒවා framework කියලා සලකන්න පුළුවන්. ඒ වගේම අපිට library විදිහට සලකන්න පුළුවන් React, jQuery. හරි. එතකොට මේක ඇත්තටම දැන් උතර වලට idea එකක් එනවා. දැන් උතර මේකේ අර ඔක්කොම දේවල් ටික තියෙන නිසා framework එකේ size එක කොහොමත් වැඩි library එකේ size එකට වඩා. හරි. දැන් ඔයාලට idea එකක් තියෙනවා මොකක්ද මේ framework එකක් සහ library එකක් අතර තියෙන වෙනස. හරි. ඊළඟට බලමු why I need to use Angular. එතකොට මම දැන් මෙතනදී කතා කරන්නේ ඇයි අපි Angular පාවිච්චි කරන්න ඕන. මොකද React තියෙනවා. එක එක වර්ගයේ Vue.js තියෙනවා. ඔය වගේ එක එක මේ web application development කරන්න පුළුවන්. මේ libraries සහ frameworks තියෙනවා. එතකොට ඇයි මම Angular පාවිච්චි කරන්නේ? එතකොට බලන්න මේකේ වැදගත් දෙයක් තමයි මේ component based architecture කියන එක. ඒ කියන්නේ Angular components තමයි හදන්නේ. අපි ඉස්සරහ කතා කරනවා components සම්බන්ධව
වෙන මාතෘකාවක් තියෙනකොට කතා කරන්න. එතන අපිට මේ කම්පොනන්ට්ස් පාවිච්චි කරලා මේවා අපිට රීයුස් කරන්න පුළුවන්. ඒතර මොඩියුලර් අප්‍රෝච් එක තමයි මේකේ තියෙන්නේ. ඒ කියන්නේ අපිට ලොකු වෙබ්සයිට් එකක් ගත්ත පස්සේ කුඩා කොටස් වලට අපිට මේක ඩිවයිඩ් කරගෙන ඉම්ප්ලිමන්ට් කරන්න පුළුවන්. ඒ වගේම මේ කම්පොනන්ට්ස් අපිට රීයුස් කරන්න පුළුවන්. එක්සැම්පල් එකක් විදිහට හිතන්න මට ෆස්ට් නේම් එකයි ලාස්ට් නේම් එකයි ටෙක්ස්ට් බොක්ස් දෙකක් තියෙනවා කියලා. මේ සිම්පල් එක්සැම්පල් එකක් ගන්න. හරි. එතකොට ෆස්ට් නේම් එකයි ලාස්ට් නේම් එකයි එහෙම ටෙක්ස්ට් බොක්ස් දෙකක් තියෙනවා නම් මට එක තනි ටෙක්ස්ට් බොක්ස් එකක් හදාගන්න පුළුවන්. ඒක කම්පොනන්ට් එකක් විදිහට. Angular වල. හරි. අපි මේ ඉස්සරහ කතා කරන කොහොමද කරන්නේ කියලා. මම මෙතන සිම්පල් එක්සැම්පල් එකක් ගන්න. එහෙම අරගෙන හරි. එතකොට මේ ෆස්ට් නේම් එකයි ලාස්ට් නේම් එකයි මට වෙනම ටෙක්ස්ට් බොක්ස් දෙකක් හදාගන්න ඕනේ නැහැ. මට අර හදාගත්ත කොමන් කම්පොනන්ට් එක ෆස්ට් නේම් සහ ලාස්ට් නේම් කියන එකට පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි රීයුස් කරනවා කියලා කියන්නේ කම්පොනන්ට්. හරි. ඒක ගොඩක් වාසියක් අපිට. ඒ වගේම මේක අපි කලින් කතා කරා වගේ fully featured framework එකක්. ඒ කියන්නේ අපිට කරන්න ඕන දේවල් කරගන්න පුළුවන්. මෙන්න මේ ඇතුළෙම තියෙන libraries පාවිච්චි කරලා. ඒ වගේම යුනිට් ටෙස්ටිං තියෙනවා. මේ ජැස්මින් සහකරන පාවිච්චි කරලා අපිට යුනිට් ටෙස්ටිං කරන්න පුළුවන්. අපි ඒක ගැන ඉස්සරහ කතා කරනවා. ඒ වගේම මේක ඩෙවලොප් කරලා තියෙන්නේ Google. ඒතර අපිට බයක් වෙන්න දෙයක් නැහැ. මොකද අපි දන්න සහ මේ ගොඩක් පොපියුලර් සමාගමක් තමයි Google කියලා කියන්නේ. ඒතකොට මේක long term support එකක් තියෙනවා. ඒ වගේම මේකේ TypeScript වලින් තමයි අපි සියලුම logics ලියන්නේ. ඒක Microsoft වලට අයිති එකක්. ඒතර Microsoft කියන්නේත් අපි ඒ වගේ ගොඩක් පොපියුලර් කම්පැනි එකක්. හරි. ඒ වගේම මේක large community එකක් ඉන්නවා. එතකොට අපිට මොනවා හරි questions හරි මේ ආවට පස්සේ අපිට help එක ගන්න පුළුවන් අපේ questions වලට. හරි. දැන් ඔයාලට idea එකක් තියෙනවා. මොකක්ද මේ Angular කියන්නේ කියලා. හරි. ඒ වගේම දැන් ඇයි මම මේ Angular ඉගෙන ගන්න ඕන කියලා idea එකක් තියෙනවා. හරි. ඊළඟට බලමු TypeScript කියන්නේ මොකක්ද කියලා. TypeScript is a programming language developed by Microsoft that builds on JavaScript by adding static typing and other advanced features. හරි. එතකොට TypeScript කියලා කියන්නේ මේක මේ build වෙලා තියෙන JavaScript මත. හරි. on top of the JavaScript තමයි මෙන්න මේ TypeScript කියන එක build වෙලා තියෙන්නේ. එතකොට දැන් මේකේ තියෙන වාසිය තමයි දැන් අපිට JavaScript වලදී ගත්තොත් අපි දැන් මෙතන ෆන්ක්ෂන් එකක් තියෙනවා මේ add කියලා. එතන A සහ B කියලා අපිට දාන්න පුළුවන්. අපි ඒකෙදී මේක type එකක් define කරන්නේ නැහැ. හරිද? just A and B දාන්න පුළුවන්. මේකට එතකොට integers දාන්න පුළුවන්, string දාන්න පුළුවන්, ඕන එකක් දාන්න පුළුවන්. හරිද? එතකොට දැන් හැබැයි TypeScript කියලා කියන්නේ ඒක type වෙලා තියෙන, static typing වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මේකට අපි දැන් variable හදනකොට type එකක් define කරනවා නේ. එතකොට අපිට මොකද්ද වෙන්නේ? compile time අපිට errors අඳුර ගන්න පුළුවන්. දැන් example එකක් මම මේ දීලා තියෙන්නේ. දැන් බලන්න. මම මේ add කියලා function එකට call කරලා තියෙනවා. මේ numbers දෙකක් දාලා. ඒතර මේක හරි. හැබැයි මම මෙතන 5,3 කියන එක string විදිහට තමයි දීලා තියෙන්නේ. ඒතර මේක compile time error එකක් කියලා අඳුර ගන්නවා. මොකද මේක මෙයා B කියන එකට expect කරන්නේ number එකක්. හැබැයි මම දීලා තියෙන්නේ string එකක් නිසා. ඒතර ඒක තමයි මේ TypeScript වල තියෙන වාසිය. ඒතර JavaScript වල මේක compile time අඳුර ගන්නේ නැහැ. මොකද මෙතන ඕන එකක් අපිට දෙන්න පුළුවන්. හරි JavaScript වල. හැබැයි ඕක run වෙනකොට errors දෙන්න පුළුවන්. හරි ඒක run time errors තමයි එන්නේ. ඒතර මේක පාවිච්චි කරන දෙන වාසිය තමයි අපිට compile time මෙන්න මේ මේකෙදි වෙන්න පුළුවන් errors අඳුර ගන්න පුළුවන්. හරි. හරි. ඊළඟට අපිට ඕන වෙන්නේ Node.js ගැන කතා කරන්න. එතන අපිට මෙන්න මේ Angular install කරගන්න npm එහෙම නැත්නම් node package manager කියන එක අපිට ඕන වෙනවා. ඒතර ඒක අපිට ගන්න පුළුවන් මෙන්න මේ node install කරගත්තට පස්සේ. හරිද? ඒතර මෙතනදී වැදගත් දේ තමයි මෙන්න මේ JavaScript is everywhere කියලා කියනවා. ඒතර කියන්නේ අපිට දැන් ඔයාලට හිතෙන්න පුළුවන් ඒතකොට JavaScript කියන එක තිබුණේ එක තැනකට. ඔව්නේ. ඒතර මුලින් තිබුණේ JavaScript කියන එක මේ front end එකට විතරයි. හැබැයි පසු කාලීනව ඔය node වගේ server side වලටත් මේක මේ include කරන්න ගත්තා. ඒක නිසා තමයි මෙන්න මේ node එකෙන් පස්සේ ඒ කට්ටිය කියන්නේ JavaScript is everywhere. ඒතර front end එකෙත් තියෙනවා server side එකෙත් මේක මේ JavaScript තියෙනවා. ඒක නිසා. හරිද?
එතකොට මෙන්න මේක ඕන වෙනවා අපිට මේ Angular install කරගන්න. හරි? Angular CLI එක. අ මොකද්ද මේ Angular CLI කියලා කියන්නේ? Angular CLI කියලා කියන්නේ අ ඔව් කෙටි හැඳින්වීමක් කරන්න අපිට මේක ඉස්සරහට කතා කරන්න තියෙනවා. දැන් අපිට Angular වල සමහර දේවල් අපි Angular වලට ආවෙනික වෙච්ච දේවල් පාවිච්චි කරනවා. හරිද? string interpolation කියයි ඔය වගේ එක එක දේවල් අපි කතා කරනවා. එතකොට ඒ ආවේනික වෙච්ච දේවල් අපි බ්‍රවුසර් එක දන්නේ නැහැ. ඒ කියන්නේ බ්‍රවුසර් එක දන්නේ HTML, CSS, JavaScript විතරයි. එතකොට අපිට ඔය Angular වලින් ලියන දේවල් HTML, CSS, JavaScript වලට කන්වර්ට් කරලා දෙන්නේ මෙන්න මේ Angular CLI එක පාවිච්චි කරලා. හරි. එතකොට බ්‍රවුසර් එක දන්න භාෂාව බවට කන්වර්ට් කරලා දෙනවා මෙන්න මේ Angular CLI එක. හරි. හරි. දැන් අපි ඊළඟට යමු මෙන්න මේ දේවල් ටික සමරයිස් කරන්න. ඒතර මම මුලින්ම කතා කරා මොකක්ද මේ Angular කියන්නේ. ඒ වගේම මේ Angular ඉගෙන ගත්තම තියෙන වාසි මොනවද? මේ නෝට් කියන්නේ මොනවද? ඒ සියලුම දේවල් සම්බන්ධව මම කෙටි හැඳින්වීමක් ඔයාලට කරා. හරි. ඒතර මේ වීඩියෝ එකේ කතා කරන්නේ ওই ටික විතරයි. අපි ඊළඟ වීඩියෝ එකේ බලමු කොහොමද මේ environment setup එක කරන්නේ. ඒ දේවල් ටික. ඒ කියන්නේ නෝට් කොහොමද install කරන්නේ? Angular කොහොමද install කරන්නේ? හරි. මේ දේවල් සම්බන්ධව අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු. ඒතර මෙතෙන්දී ඔයාලට මට කියලා දෙන්න ඕනේ overview එකක්. ඒ කියන්නේ introduction එකක් Angular ඉගෙන ගන්න කෙනෙක්ට ආසාවක් ඇති වෙන විදිහට මේක කොහොමද මේකෙන් ඉගෙන ගත්තම තියෙන වාසි මොනවද? ඇයි මම මේක ඉගෙන ගන්න ඕන? ඔය වගේ දේවල් ටිකක් හඳුන්වලා දෙන්න. ඒ වගේම ඒකට අවශ්‍ය වෙන ටෙක්නොලොජිස් සම්බන්ධව මූලික අවබෝධයක් ඔයාලට අරන් දෙන්න. හරි. මේක හැමදේම එකපාරට තේරෙන්නේ නැහැ. මම හිතනවා ඔයාලට ඕවරෝල් අයිඩියා එකක් එන්න ඇති මේ Angular සම්බන්ධව කියලා. හරි. ඒතර ඊළඟ වීඩියෝස් වලදී මේ දේවල් කරා යනකොට ඔයාලට මේ දේවල් සම්බන්ධව ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. හරි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී අපි environment setup එක පටන් ගමු. කොහොමද අපේ මැෂින් එක මේක setup කරගන්නේ වැඩ කරන් යන්න කියලා. එතන ඔයාලට ඊළඟ වීඩියෝ එකේ ඉඳන් අපිට මේකේ කෝඩින් පාර්ට් එක කරගෙන යන්න පුළුවන්. හරි. එහෙනම් මේක ඔයාලට වැදගත් වීඩියෝ එකක් කියලා හිතනවා නම් මගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට්ස් දාන්න ඔයාලට තියෙන ප්‍රශ්න. එතන මට ඒක රිප්ලයි කරන්න පුළුවන්. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හමු. සිය දානවා. සුබ දවසක්.